IMF ජාත්‍යන්තර IMF ආයතනයේ ලංකාවට එන නායකතුමා සහ පීටර් මැත්තුමා සහ එතුමාගේ කණ්ඩායම අපිට හම්බෙන්න අවස්ථාව ලැබුණා. ඒදී ඕන් අපෙන් විශේෂයෙන්ම අපෙන් කරුණු විමසා සිටියා අපේ ආණ්ඩුවක් යටතේ මොකද්ද අපි බලාපොරොත්තු වෙන්නේ අපි IMF ආයතනය සම්බන්ධයෙන් ඒ වගේම IMF योजना संबंधें अपे अदास मुकद्द कीन दे संबंधें अपे विमसुआ यदि अपि पहदिलियो प्रकाशकर सिटिया अपि मेतियन रटेतियन तत्वे अपि अवबोध करला दीला मे तत्वे उदाकरे अपि नेवे मे तत्वे उदाकरे अपि अवासनावंत कमट मे रटे अवासनावंत कमट पहल उनु राजपक्ष ए खंडायम तमाय मे तत्वे उदाकरे ए कारणे संबंधेन अपि पहदिली करा इति मे अवुरुदु अंतिम अवुरुदु हतर तुल රට අවුරුදු 10කට වඩා පිටිපස්සට ගිහිල්ලා තියෙන බවත් නිෂ්පාදනය මේ රටේ ඉහළ ලෙස මම හිතන්නේ ඉතාමත් සීග්‍රයෙන් පල්ලෙහාට වැටලා තියෙන බවත් ඒ නිසා මේ අර්බුදය ක්‍රියාත්මක වුණු බවත් ඒ වගේම රට බංකොලොත් වීමට ඒක හේතුවක් වුණු බවත් අපි සඳහන් කර සිටියා. ඉතින් ඒ තියෙන తත්වය මත අපේ සම්පූර්ණ කැමැත්ත මත නෙමෙයි රටේ තියෙන తත්වය මත අපි අනිවාර්යයෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක සම්බන්ධ වෙලා ඒ සම්බන්ධයෙන් රට අනාගතය සම්බන්ධයෙන් අපි කතා කළ යුතුයි ඒ සම්බන්ධයෙන් සැලසුම් අපි සකස් කළ යුතුයි කියන අපි ඒ තීන්දුවට අවිල්ල තියෙන බවට අපි අදහස් ප්‍රකාශ කරා. ඉතින් එහිදී ඔවුන් ප්‍රශ්න කරලා අපෙන් ප්‍රශ්න කරනු ලැබුවේ අපේ ආණ්ඩුවක් යටතේ අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක කොයි ආකාරයෙන් සම්බන්ධ වෙනවාද යන්න සම්බන්ධයෙන් ඉතින් එහිදී අපි පැහැදිලිව අපි අදහස් ප්‍රකාශ කර සිටියා රටේ ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කරන ගමන්ම අපිට මේ ණය ගෙවීමේ ක්‍රියාවලියට අපිට දායක වෙන්න පුළුවන් නම් අපි අනිවාර්යයෙන්ම ඒ සම්බන්ධයෙන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක කටයුතු කරන බවට. හැබැයි එකක් තියෙන මේක විශේෂ කාර්යය තමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල් රටකට එනකොට රටකට ඒ අනතුරු සම්බන්ධයෙන් දැනුවත් කරලා ණය දීම සම්බන්ධයෙන් සම්බන්ධ වෙනකොට එතුමන්ලාගේ අවධානය යොමු වෙන්නේ මේ ණය ප්‍රමාණය කොහොමද ආපහු රට ගෙවන්නේ කියන එක තමයි ප්‍රධාන අරමුණ වෙන්නේ. ඒතොර එතුමන්ලා අපිට සැලසුම් ඉදිරිපත් කරන්නේ අපේ රට කොහොමද අපි සංවර්ධනය කරන්න ඕනේ අපේ රටේ කොහොමද අපි ජනතාව ජීවත් කරවන්න ඕනේ මේ සම්බන්ධයෙන් විශාල අධ්‍යයනයකින් අපේ රටට විසඳුම් ලබා දෙන්නේ නැහැ. ඒතොර ඔවුන් කියන්නේ අපේ ණය ගෙවන क्रम वेदे कुहमद अभी नायगेवाण्य कुहमद नायगेवाण्य पुलवा कुंदम क्रम वेदे मुखद की तमें ओण नपटिपत्ल मेहिदी जनाधिपतिवरे अभी तर वेनस अभी पहदी कलदून ये जनाधिपतिवरे IMF आयतने लवादून सीलुम योजना महिता ने सीएट सी अक्वागे जनाधिपति में एक तमें IMF आयतने मे सहयोगे लबलती अभी कि हुए विशेषमी सुलूहा मध्य व्यापार के संबंधे अभी अदास प्रकाशक අපි IMF ආයතනයේ දිගටම අපි ප්‍රකාශ කර සිටියේ මේ සුළු සහ මධ්‍ය ව්‍යාපාරිකයන් විනාශ වුණොත් මේ අපි ගන්න පියවර නිසා මේ ණය ආපසු ගෙවීම සඳහා ඔවුන්ගේ වර්ධින් නෙමෙයි මේ සිදුවීම සිදු වුණේ යම් පිරිසක් රටපාලනය කරපු සුළු පිරිසක් හින්දා තමයි මේ අපිට බිලියන ඩොලර් බිලියන 100කට ආසන්න ප්‍රමාණයකට ණයක් මේ අවස්ථාවේ ගෙවන්න සිදු වෙලා තියෙන්නේ. ඉතින් කෙසේ වෙතත් කවුරු කරත් ඒක රටේ ජනතාව සහ ඊළඟ ආණ්ඩුව ඒකට මැදිහත් වෙලා ඒ සම්බන්ධයෙන් විසඳුම් ලබා දිය යුතුයි. यदि प्रकाशकर सिटी उंट अभी अनिवार्यम अपे इन सुलुसह मध्य सह अनेकुत विशाल परिमाणे व्यापारिकी आरक्षा करगणगमंत अभी मे जात्यांतर मूल्य अरमुदले योजना तेक्कांगंडोणी अभी यकोट अभी कि हुआ अभी योजना द्रिपत करण अभी क्रमवेदर युतमे हुआ यकोट मे आंडु क्रियात्मक करण मे पिलीवेत अभी क्रियात्मक करण अभी कि वर्णे अभी आंडु क्रियात्मक करण पिलीवेत क्रियात्मक करण अभी क्रियात्मक करण पिलीवेत अपे आंडु दूषणेन तोरव अभी दूषण लकुनु अमतिवृत्तियागण अभी शक्तिमत् अमात्यांशवर्ट वेडकरण बुलवान् दिवनु मनसाक्तियन फलपुरुद्धतियन अभी अमतिवृ ये आयतन पत्कर्ण अनिवार्यम यतकोट अपिट होंद कार्यक्षमता आंडुव गिनियाण बुलवान् मेन मेमक विनस्काम एकम अपि कि हुआ विशेषम अपि सुलुसह मध्य प्रमाणे व्यापार कि निन्ने सीयट पनस्याकृत दलदातिक निष्पादने अपिट लभेन्ने ओंगि එතකොට දැන් මේ වෙනකොට වුන් 100ට 300ක පොලියක් මේ අන්තිම අවුරුදු දෙක තුල ගෙවලා තියෙනවා. එතකොට යම් පුද්ගලෙක් මිලියන 10ක් ගෙවුවා නම්
යම් පුද්ගලෙක් මිලියන 10ක් ගෙවලා තිබ්බනම් පොලී වශයෙන් මාසයකට ඒ පුද්ගලයා මේ අර්බුදය හමුවේ මිලියන 30ක් තුන් ගුණයක් වැඩියෙන් පොලිය මේ අපේ ව්‍යාපාර අයිති පුද්ගලයන් ගෙවන්න සිදු වෙලා තිබුණා. ඒතර පුතුමල්ලා හිතන්න ආදායම් පල්ලෙහාට වැටලා 170 විතර ආදායම් පල්ලෙහාට වැටලා පොලිය 100 300කින් ඉහළ ගිහිල්ලා. එතකොට මේ ව්‍යාපාරිකෙන් ඉබේ විනාශ වෙනවා. එතකොට පරාටේ ක්‍රමයේ සම්බන්ධයෙන් විපක්ෂ නායකතුමා විශාල වශයෙන් කතා කරලා ඒක දෙසැම්බර් මාසයේ වෙනකන් අපි කල් ගත්තා. ඒතර අපි ඉල්ලා හිටියේ මේ අර්බුදය හමුවේ ජාත්‍යන්තර මූල්‍ය අර්බුදල අවබෝධ කරගතිය අපේ ව්‍යාපාරිකින් ආරක්ෂා කරන ගමන් නැත්තම් අපේ ව්‍යාපාරිකව ආරක්ෂා කර නැත්තම් 152කින් 130ක්වත් වැටුනොත් අපිට මේ බදු අය කරන්නවත් නැත්තම් වෙන යම් දෙයක් කරන්නවත් ව්‍යාපාරිකව මේ රටේ ඉතුරු වෙන්නේ නැහැ. ඒතර මේ රටේ විශේෂයෙන්ම විදුලි බිල ඉහළ මට්ටම පවතින හින්දා cost of production බාණ්ඩ නිෂ්පාදනය කිරීමේ පිරිවැය ඉතා ඉහළයි. එතකොට ඒ ප්‍රශ්නත් මත බදුත් උඩට වැටුනහම පොලි අනුපාතයත් ඉහළ ගියපුවම මේ රටේ ව්‍යාපාරිකයෝ ඉන්නේ නැහැ. අපි ඒක පැහැදිලි කරලා දුන්නා. IMF ආයතනය ඒක පිළිගත්තා. ඔවුන්ට ඒක පැහැදිලි කරලා දුන්නාම ඔවුන් පිළිගත්තා මෙහෙම ලොකු ප්‍රශ්නයක් තියෙන බවට. ඒතකොට එතුමන්ලාගේ අවධානය මේකට යොමු කරා. අපි අනිවාර්යයෙන් මේ ආණ්ඩුවට වෙනසක් තියෙන්නේ අපි ඒ ව්‍යාපාරිකෙන් ආරක්ෂා කරන ගමන් තමයි අපි IMF ආයතනයත් එක්ක ඉදිරි කටයුතු සම්බන්ධයෙන් අපි සාකච්ඡා කරලා යම් වැඩපිළිවෙළ අපි යෝජනා කරන්නේ. එතකොට ඔවුන් ඒක පිළිගත්තා. අනිවාර්යයෙන්ම මේ රටේ විශේෂයෙන්ම මේ ව්‍යාපාරිකයන්ට අපි ණය ලබා දිය යුතුයි. ඒ ණය ලබා දෙන්න අපේ බැංකු අපි සකස් කළ යුතුයි. අපි පීට මහත්මයාගෙන් මම ඇහුවා ප්‍රශ්නයක්. එතුමන්ලා කොහොමද මේ වගේ ප්‍රශ්නයකට මුහුණ දෙන්නේ? එතුමන්ලාට මේක අවබෝධ වෙනවද මේ ප්‍රශ්නේ කියලා. එතකොට එතුමන්ලා කිව්වා පීට මහත්මයා ප්‍රකාශ කර සිටියා ඔවුන් අයර්ලන්තේ මේ වගේම IMF ආයතනයේ සම්බන්ධ වුණු අවස්ථාවේදී සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයන් සම්බන්ධයෙන් ඔවුන් සැලසුමක් ඉදිරිපත් කළා කියලා. එතකොට අපි මම ඇහුවා එතුමාගෙන් අපිට මේ සැලසුම දෙන්න පුළුවන්ද? ඒ අයර්ලන්තයේ ඒ සිදු වුණු ඒ විසඳුම් ටික අපිට දෙන්න පුළුවන්ද? එතකොට අපිට ඒකින් යමක් ඉගෙන ගන්න පුළුවන්. අපිටත් ඔබතුමාලගේ සහාය ඒ සඳහා ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් එතුමා අපිට සඳහන් කරා අපිට ඒක ලබා දෙන්නම් කියලා. ඒ වගේම එතුමා සඳහන් කරේ බැංකු වලින් බැංකු ශක්තිමත් කරලා අපේ බැංකු ශක්තිමත් අපේ බැංකු විශාල ලාභ ලබාගෙන තිනවා මේ වෙනකොට. ඉතින් ඒ බැංකු ශක්තිමත් වින්දා බැංකු වලට අපි ආණ්ඩුවක් වශයෙන් අපි මැදිහත් වෙලා ඒ බැංකු වලින් මේ සුළු හා මධ්‍යම ව්‍යාපාරිකයන්ට ණය ලබා දීලා දීර්ඝ ණය ලබා දීලා ඔවුන්ට නැවත ඔවුන්ගේ ව්‍යාපාරය සක්‍රිය කරන්න පුළුවන් වාතාවරණයක් අපි නිර්මාණය කළ යුතුයි කියන එක අපි ඉතා පැහැදිලිව අපි IMF ආයතනයට දැනුම් දුන්නා. එතුමාලා ඒක පිළිගත්තා. එතකොට අපි කිව්වේ එහෙම වුණ නැත්නම් අපේ ව්‍යාපාර බංගලාදේශයට ඉන්දියාවට දැන් ඉන්දියාවේ විදුලි ඒකකයට කියන්නේ රුපියල් 24යි. අපේ විදුලි ඒකකයට රුපියල් 50ක් රුපියල් 60ක් වගේ විශාල මුදලක් කියන අපේ රුපියලෙන් ලංකාවේ රුපියලෙන් ඉන්දියාව ගෙවන්නේ රුපියල් 24යි. එතකොට මේ ඉන්දියාවේ ගල්ලඟුරු වලින් විශාල වශයෙන් විදුලිය නිෂ්පාදනය කරන්නේ. එහෙම කරලත් ඉන්දියාව ඉස්සරහට සුළං බලයෙන් ඒ වගේම සූර්ය බලයෙන් ඒවෙන් නිෂ්පාදනය කරද්දී ඉන්දියාවේ තවත් පල්ලෙහාට යයි. එතකොට අපි තාම මේ සම්බන්ධයෙන් පියවර අරන් නැහැ. අන්තිම අවුරුදු 10 15 තුල මේ සම්බන්ධයෙන් ගාමිණීසනාග මහත්මයා මහවැලිය ක්‍රියාත්මක කරාට පස්සේ හරිහමං ආකාරයකට මේ විදුලිය සම්බන්ධයෙන් අපි කලමනාකරණයක් ඒකට නොයෙකුත් හේතු තිබ්බා. ඒවේ තියෙන අමාත්‍යාංශවල ආයතනවල තියෙන නොයෙකුත් ප්‍රශ්නේ වලට බලපෑවා. නායකින්ගේ දුර්වලකම් මේ අවස්ථාවේ හිටපු ඒවට බලපෑවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ විදුලි බිල ඉදිරි අනාගතයේදී යම්කිසි ආකාරයකින් අඩු කරගන්න අපිට තරංකාරීත්වයක් ලැබලා දෙන්න බංගලාදේශය පකිස්තානය ඉන්දියාව වගේ රටවල් එක්ක අපි මැලේසියාව තායිලන්තය වගේ තරං කරද්දී අනිවාර්යයෙන් විදුලි බිල අපේ ව්‍යාපාරිකයන්ට පල්ලෙහා මට්ටමට ලබලා දෙනුනේ. ඒ සඳහා අපි යම් සැලසුමක් ඉදිරි අනාගතයේ ඉදිරිපත් කරන බවටත් අපි ඔවුන්ට දැනුම් දුන්නා. ඒ වගේම අපි දූෂණයට තිත තියෙන බවත් මේ ආණ්ඩුවේ විශාල දූෂණයක් මේ වෙනකොටත් රැලික්ස් මැතුමාට පාලනය කරගන්න බැරි ආකාරයේ දූෂණයක් පරණ මිනිස්සුම තමයි මෙතන ඉන්නේ. ඒ මිනිස්සුත් එක්ක එතුමාට මං හිතන්නේ පාලනය කරන්න බෑ. එතුමා පාලනය කරන්න ගියොත් එතුමාට ජනාධිපති ධූරය රැක ගන්නත් බෑ. ඉතින් මේ ප්‍රශ්න හින්දා මීට වැඩිය වෙනස් ආකාරයෙන් අපිට IMF ආයතනයත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් කියන කාරණය අපි පැහැදිලි කරා. ඒ වගේම අපි විශේෂයෙන්ම දුප්පත් රටේ දිළිඳු ජනතාවගේ අයිතිවාසිකම්, ඒ වගේම වතුකරේ ජනතාවගේ අයිතිවාසිකම්, ඒ වගේම අපි කම්කරුවන්ගේ, ඒ වගේම රාජ්‍ය සේවකයන්ගේ මේ සියල්ල සම්බන්ධයෙන් අපි අදහස් ප්‍රකාශ කරමින් සිටියා. ඉතින් අපි කියන්නේ රටේ ඉදිරි අනාගතය වෙනුවෙන්
පාඩු ලබන ආයතනයක් තියෙනවා නම් ඒවා රටට විශාල බරක් වෙනවා නම් අනිවාර්යයෙන්ම ඒවා සම්බන්ධයෙන් යම් වැඩපිළිවෙලක් අපි යොදන්න බලාපොරොත්තු වෙන බවට තුන් සදාන් කරා. හැබැයි ලාභ ලබන ආයතනය තියෙනවා නම් ඒවා තවත් වැඩිපුර ලාභ ලබා ගන්න පුළුවන් ක්‍රමවේදයක් අපි ඉදිරිපත් කරන බවට තුන් සදාන් කර සිටියා. ඉතින් මේ සියල්ල අදාස් දැක්වීමේදී ඔවුන් සන්තෝෂයෙන් ප්‍රකාශ කර සිටියා. අපි යන මාර්ගය හරි ඔවුන්ට අවශ්‍ය කරන්නේ ඉදිරි අනාගතයේ එන ආණ්ඩුව ඔවුන් එක්ක සම්බන්ධ වෙලා මේ රට ගොඩ ගන්න ක්‍රමවේදයකට යායුතුයි කියන එක තමයි ඔවුන්ගේ නිගමනය වුණේ. ඉතින් ඔවුන් සන්තෝෂයට පත් වුණා. අපේ තියෙන අපේ තියෙන අදහස් ඔවුන් ඒ අදහස් වලට ගරු කරන බවටත් ඒ අදහස් ඉදිරිපත් කිරීමේ විශේෂයෙන්ම අධ්‍යාපනයේ සහ ඒ වගේම සෞඛ්‍ය අංශ වලටත් අපි වැඩි මුදල් වියදම් කළ යුතු බවටත් අපි ඔවුන්ට සඳහන් කරා. මේ IMF ආයතනයත් එක්ක අපි මම මේ සම්බන්ධයෙන් මමයි මං හිතන්නේ හඳුන්නේත් මැතුමයි සුමන්දිරන් මැතුමයි අවුරුදු 5කට 6කට විතර කලින් අපි IMF ආයතනයේ ජිනීවා නුවර මං හිතන්නේ අපි වැඩසටහනට සම්බන්ධ වුණා. එහිදී ඔවුන් එක්ක අපි සාකච්ඡා කරමින් සිටියේදී සහ පසුව ඔවුන් වෙන රටවල් එක්ක අපි සම්බන්ධ වෙද්දී අපි දැක්කේ IMF ආයතනයේ කියන සියලු දේම අපි කරන්න ඕනේ නැහැ.